humanitarian projects around the world. මේ තියෙන අපි ඉන්නේ මාබල් ෆැක්ටරි එකක එයාලගේ ප්‍රොඩක්ට්ස් අපිට මෙතන බලන්න පුළුවන්. මේ තියෙන්නේ ඒකෙන් හදපු වොෂ් බේසින් බාත්රූම්ස් වලට සහ එළියේ තියන්න පුළුවන්. ඇත්තට මේක නම් මේ බර්ඩ්ස් බාත් එක කුරුල්ලොන්ට නාන්න එළියේ තියන්න පුළුවන් විදිහට මේ හදලා තියෙන්නේ. ඊට අමතරව මේ තියෙන්නේ හුණුගල් වලින් මේවට හුණුගල් තියෙනවා. හුණුගල් වලින් හදපු මල් පෝච්චි. ඔයාලට බලන්න පුළුවන් අර බොන්සයි පැල කිහිපයක් මේ මල් පෝච්චි වල තියලා තියෙනවා. දැන් අපි යමු එයාලගේ අනිත් නිෂ්පාදන